Hello children, today we are going to continue our lesson Nature Inspired Creations. සොබා දහමෙන් උදාහරණ අරගෙන ගොඩ නැගුණු නිර්මාණ ගැන තමයි අද අපි අපේ පාඩමෙන් කතා කරන්නේ. So take out your English textbooks and turn to page number 39. 39 පිටුව පෙරලා ගන්න ඕගොල්ලන්ගේ පොතේ. Nature inspires creations. සොබා දහම තමයි නිර්මාණ කිරීම සඳහා බලගන්වලා තියෙන්නේ මෙන්න මේ විද්‍යාඥයින්, ඉංජිනේරුවන්, ගෘහ නිර්මාණ ශිල්පීන්, එතකොට සැලසුම් මෝස්තර කරණයේ යෙදෙන ශිල්පීන්ව මෙහෙවලා තියෙන්නේ ඔවුන්ව බලගන්වලා තියෙන්නේ මෙන්න මේ සොබා දහමෙන්ම ලැබුණු උදාහරණ තමයි. Many incredible creations of scientists and engineers are excellent models of nature. බොහෝ පුදුම සහගත incredible කියන්නේ පුදුම සහගත ඇදහිය නොහැකි creations නිර්මාණ කරලා තියෙන්නේ මේ විද්‍යාඥයින් සහ ඉංජිනේරුවන් සොබා දහමේ ආකෘතිම ප්‍රයෝජනයට අරගෙන. Some of the most wonderful constructions in the world are ideal examples of how nature had provided inspiration for the designers and architects. සමහර ප්‍රසිද්ධ පුදුම සහගත ගොඩනැගීම් මේ ලෝකයේ තිබෙන ඒවා දැස බැලුවාම අපිට තේරුම් ගන්න පුළුවන් ඒවා පරමාදර්ශය විදියට අරගෙන තියෙන ideal examples පරමාදර්ශී උදාහරණය විදියට අරගෙන තියෙන්නේ අපේම මේ සොබා දහමේ තිබෙන දේවල්. පුංචි පුංචි දේවල් තමයි මේ නිරීක්ෂණය කරලා මිනිසාට ප්‍රයෝජනවත් ලෙස සකස් කරලා තියෙන්නේ. Have you noticed that there is a physical relationship between the aeroplanes and birds? ඕගොල්ලෝ නිරීක්ෂණය කරලා තියෙනවද දරුවනේ? බාහිර පෙනුමේ යම්කිසි රිලේෂන්ෂිප් එකක් තියෙනවා. සමානකමක් තියෙනවා, නෑදෑකමක් තියෙනවා. මෙන්න මේ ඒරෝප්ලේන් එක නැත්තම් ගුවන් යානා සහ කුරුල්ලන් අතර. The aeroplane is based not only on the bird's streamlined body shape but also on the arrangement of wings and feathers. මෙන්න මේ ගුවන් යානය සාදන්න භාවිතා කරලා තියෙන්නේ කුරුල්ලන්ගේ තිබෙන බොඩි ෂේප් එක ස්ට්‍රීම්ලයින්ඩ් බොඩි ෂේප් එක විතරක් නෙමෙයි. ඒ කියන්නේ කුරුල්ලන්ගේ අර සුමටව හැඩ ගැසුණු අර කාර්යක්ෂමව පියාඹන්න ඔවුන්ට ලැබුණ හැඩයම පමණක් නෙමෙයි ඔවුන්ගේ අත්අටුවල සැකැස්මත් හොඳින් නිරීක්ෂණය කළා තමයි ගුවන් යානය සකස් කරන්න ටෙක්නික් එක අල්ලගෙන තියෙන්නේ විද්‍යාඥයෝ විසින්, ඉංජිනේරුවරු විසින්. The aeroplane is based not only on the Leonardo da Vinci analyzed the flight of birds and adapted it for the construction of flying machines. Leonardo da Vinci ඔබ දන්නා ප්‍රසිද්ධ චිත්‍ර ශිල්පියෙක් වරක් කියලා තියෙනවා මෙන්න මේ flying machines පියාඹන යන්ත්‍රවල construction ගොඩනැගීම සඳහා අනිවාර්යෙන් අනුගත විය යුතුයි කියලා කුරුල්ලන්ගේ පියෑඹීම සහ ඔවුන්ගේ හැසිරීම නිරීක්ෂණය කළ යුතුයි කියලා. There are a number of architectural monuments based on nature. මේ වගේම තමයි දරුවනේ බොහොමයක් ගණනාවක් තියෙනවා architectural monuments ගෘහ නිර්මාණ ශිල්පීයව සැකසුණු monuments කියන්නේ පුතේ
මේවා මොනවද මොනියුමන්ට්ස් කියන්නේ කුළුණු ස්මාරක වගේ දේවල්. ස්මාරක ඔයගලන්ට දකින්න ලැබෙනවා අයිෆල් කුළුණ ඔයගලන්ගේ පොතේ 40 වෙනි පිටුව පෙරලා ගන්න. අයිෆල් කුළුණ දක්නට ලැබෙනවා ඔබට. මේ සියල්ලට උදාහරණ සපයලා තියෙන්නේ සොබාදහම nature. The architects have created the Eiffel Tower based on the structure of the human bone tissues. ඔන්න Eiffel Tower එක නිර්මාණය කරන්නත් Eiffel කුළුණ නිර්මාණය කරන්නත් භාවිත කරලා තියෙන ටෙක්නික් එක තමයි ඒ ස්ට්‍රක්චර් එක හැදිලා තියෙන්නේ human bone tissues මිනිසාගේ අස්ථි පටක පද්ධතිය නිරීක්ෂණය කළා තමයි ඒ ස්ට්‍රක්චර් එකට සමාන ස්ට්‍රක්චර් එකක් නිර්මාණයෙන් තමයි මේ අයිෆල් කුළුණත් හදලා තියෙන්නේ. ටෙලිග්‍රාෆ් පෝල්ස් ටෙලිග්‍රාෆ් කුළුණු ඒවට තියෙන්නේ they have the method of wind resistance similar to blades of grass. තනකොළයක තනකොළ පඳුරක තියෙන ඒ තනකොළේ බ්ලේඩ් එක ඒ තලය නිරීක්ෂණය කරලා එහි තිබෙන සුළං ප්‍රතිරෝධක බව wind resistance කියන්නේ පුතේ සුළඟට මුහුණ දෙන ආකාරය තනකොළ ගත්තාම මේ ඉතා සියුම්ව පිහිටලා තියෙන නිසා තලයක් ආකාරයෙන් සුළඟින් විය හැකි හානිය අවමයි. අනේක නිරීක්ෂණය කළා තමයි මේ ටෙලිග්‍රාෆ් පෝල්ස් සකස් කරලා තියෙන්නේ. Joseph Paxton, the designer of the Crystal Palace in London, used the leaves of the tropical water lily as his model. ජෝෂප් පැක්ස්ටන් කියන පුද්ගලයා ඔහු තමයි නිර්මාපකයා ක්‍රිස්ටල් පැලස් එකේ ලන්ඩන් වල පිහිටා තිබෙන කියන්නේ පලිඟු මාලිගයක නිර්මාණය කරලා තියෙනවා ඔහු විසින්. ඔහු භාවිත කරලා තියෙන්නේ the method of the leaves of the tropical water lily as his model. ඔහුගේ ආකෘතිය ලෙස භාවිතා කරලා තියෙන්නේ නෙළුම් කොළයේ නැත්තම් නිල්මානෙන් පත්‍රයේ ජලජ ශාකවල අපි දන්නවා පත්‍රවල වතුර රැඳෙන්නේ නැහැ. මතු පිට බොහොම වියලි සහ පිරිසිදුයි. ඒකට හේතුව තමයි ඒ සංකල්පයේ භාවිතයෙන් තමයි ඔහු මේ පලිඟු මාලිගය ක්‍රිස්ටල් පැලස් එක නිර්මාණය කරලා තියෙන්නේ. Today house paints, roof tiles and window glasses use the lotus effect. අද වෙන විට අපේ නිවසේ මොනවද තීන්ත ගාන ගෙන ඒ පේන්ට්ස් එතකොට රූෆ් ටයිල්ස් උළු එතකොට ගෙබිමට දාන ටයිල්ස් වලට ජනෙල් වලට දාන වීදුරු වලටත් මෙන්න මේ ලෝටස් ඉෆෙක්ට් එක තමයි භාවිතා වෙන්නේ. This concept is based on the surface of a lotus leaf. Lotus effect එක කියන්නේ පුතේ ඒ සංකල්පය පාදක වෙලා තියෙන්නේ this concept කියන්නේ සංකල්පය based on පාදක වෙලා තිබෙන්නේ surface of a lotus leaf. නෙළුම් කොළයක මතු පිට ඒ සම්බන්ධව තමයි මේ lotus effect එක සැකසෙන්නේ. As it is covered with a layer of fine fibers, hair and wax crystals, the dust and dirt dissolve in water and roll off, so that the leaf remains clean and dry. මේ lotus leaf එක නෙළුම් කොළේ හැදිලා තියෙන්නේ fine fibers වලින් layer එකක් තියෙනවා මතු පිට සියුම් තන්තු කෙඳි සහිත ඉටි ස්තරයක් තියෙනවා wax crystals wax කියන්නේ ඉටි හරියට අපේ කෙස් ගහ හැදිලා තියෙන ඒ ද්‍රව්‍ය වගේ
වතුර රඳා හිටින්නේ නැහැ. සහ දූවිලි, කුණු සියලුම දේවල් වතුර දැම්මහම වතුර ටිකක් දැම්මහම ඒවා දූවිලි කුණු ඔක්කොමත් එක්ක රෝල් වෙලා යනවා, වැටෙනවා. වතුර රඳා හිටින්නේ නැහැ. ඒකට කුණු දූවිලි රැඳෙන්නේ නැහැ. ඒ නිසා තමයි ලීෆ් එක, ලෝටස් ලීෆ් එක, නෙළුම් කොළය ඉතා පිරිසිදුව සහ වියලිව පවතින, clean and dry. Nature has also influenced the medical world. වෛද්‍ය ශාස්ත්‍රයටත් ලෝකයේ වෛද්‍ය විද්‍යාත්මක සොයා ගැනීම් සඳහාත් බලපෑම් කරලා තියෙනවා. influence බලපෑම් කරලා තියෙනවා nature, සොබාදහම විසින්. Diagnosis of diseases through ultrasound is based on the ultrasound that bats use to detect its prey. වවුලා තම ගොදුර සොයාගන්නේ අතිද්වනිත සංඛ්‍යාත සහිත තරංගයක් නිකුත් කරලා. තමයි ඕගොල්ලෝ සයන්ස් වලදී ඉගෙනගෙන ඇති සමහර විට. මෙන්න මේ කන්සෙප්ට් එක යූස් කරලා තියෙනවා වෛද්‍ය විද්‍යාවේ අපිට ඉතාම ප්‍රයෝජනවත් වන අල්ට්‍රාසවුන්ඩ් ස්කෑනිං කියන සොයා ගැනීම සඳහා. අපි දන්නවා මේ අපේ ශරීර අභ්‍යන්තරයේ තිබෙන රෝග නිශ්චය කරන්න පුළුවන් අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකකින්. මේක කරන්නේ තර වවුලා තමන්ගේ ප්‍රේ එක, කියන්නේ PREY ගොදුර සොයාගන්න ඉෆෙක්ට් එකම තමයි වෛද්‍ය විද්‍යාවේ අද සොයාගෙන තියෙන අල්ට්‍රාසවුන්ඩ් ස්කෑනිං කියන පරීක්ෂණයට පාදක වෙලා තියෙන්නේ. අපිට එමගින් හැකි වෙලා තියෙනවා ඩයග්නොසිස්, රෝග විනිශ්චය කරන්න ඒ ආධාරයෙන්. Even the flippers that divers use are based on the webbed feet of frogs. ඕගොල්ලෝ දන්නවා ගෙම්බන්ගේ නැත්තම් සමහර කුරුල්ලෝ ඉන්නවා, ඩක්ස්ලා, තාරාවෝ, උන්ගේ පාද වෙබ්ඩ් ෆීට් උන්ට තියෙන්නේ. කියන්නේ පටලයකින් වැසුණු ස්තරයකින් තමයි හැදිලා තියෙන්නේ. තාරාවෝ, ගෙම්බෝ වගේ සත්තුන්ගේ පාද. මේක ඒගොල්ලන්ට උපකාරී වෙනවා ජලයේ පිහිනා යාම ඉතා හොඳින් සහ වේගයෙන් පිහිනා යාමට උපයෝගී වෙනවා. මෙන්න මේ කන්සෙප්ට් එක යූස් කරලා ඩයිවර්ස්ලට, ඒ කියන්නේ පිහිනුම්කරුවන්ට ඔවුන්ගේ පිහිනුම් ඇඳුම් කට්ටලය සකසා ගන්න පිහිනුම් ආධාරක ලෙස ෆ්ලිපර්ස්, ඒ කියන්නේ කකුල් වලට පළඳින්නේ මේ පිහිනීමේදී අවල්පත් කියලා ඔයගොල්ලෝ දැකලා ඇති. ෆ්ලිපර්ස් කියන ඒවා හොයාගෙන තියෙන්නේ අන්න ඒ කන්සෙප්ට් එක මත. Similarly, මේ ආකාරයෙන්ම we can list out various creations of man that are based on the structures of nature. මේ ආකාරයෙන් සොයා ගැනීම නිර්මාණ ගණනාවක් අපිට ලිස්ට් අවුට් කරන්න පුළුවන්. මේ වෙන විට මිනිසා පරිසරය, ඒ කියන්නේ මේ nature inspired creations, පරිසරය ඒ තිබෙන පුංචි පුංචි දේවල් නිරීක්ෂණය කිරීමෙන් ආපු කන්සෙප්ට් එකකින් හදපු දේවල් ගොඩාක් මේ විදිහට ලිස්ට් අවුට් කරන්න පුළුවන්. By considering all these, මේ ඔක්කොම සලකා බැලීමෙන් we can decide that අපට decide කරන්න පුළුවන්, තීරණය කරන්න පුළුවන් nature is not only a healer. nature කියන්නේ, සොබාදහම කියන්නේ අපිව සුවපත් කරන්නෙක් පමණක්ම නෙවෙයි, but also an excellent teacher. ඒ වගේම සොබාදහම අපට අති විශිෂ්ට ගුරුවරයෙක් බවට පත් වෙනවා. Right, okay. This is the end of today's lesson, nature inspired creations. Now what you have to do is complete the table by adding more examples from the text. මේ text එකේ අපි සඳහන් කරා examples taken from nature. සොබාදහමෙන් ගත්තු උදාහරණ සහ
ඒට අදාළව ඊට අනුකූලව කරපු inventions ඒ කියන්නේ නව සොයා ගැනීම and constructions ඊට අදාළව කරපු ගොඩනැගීම් අපි සාකච්ඡා කළා. Now what you have to do is add more examples. පළවෙනි එක දීලා තියෙනවා bird streamlined body shape එක. කුරුල්ලාගේ ශරීර ස්වභාවය නිරීක්ෂණය කළා තමයි මෙන්න දකුණු පැත්තේ ලියන්න ඕන ඔයාලා සොයා ගැනීම මොකද්ද කියලා. ඒරෝප්ලේන් එක ගුවන් යානය සකස් කරලා තියෙනවා. අන්න ඒ විදියට මේ left side එකේ පරිසරයෙන් ගත්ත උදාහරණය සහ right side එකේ දකුණු පැත්තේ ඔයගොල්ලෝ ලියන්න ඕන ඊට අදාළව කරපු නිර්මාණය. හොඳයි මේ වගුව සම්පූර්ණ කළා එවන්න. Our next lesson will be this poem, A Nurse's Song by William Blake. මෙන්න මේ poem එක තමයි අපි ඊළඟට කරන්න බලාපොරොත්තු වෙන්නේ. හෙදියකගේ ගීතය විලියම් බ්ලේක් තමයි කවියා poet. So children, let's wind up for today. Thank you for watching. Goodbye.